විපතද සැපතකැයි කියා සිතන පවසන අයව මේ ලොව සතුරන් පවා නිරතුරු පසසති. තිරුක්කුරල් වල 630 වෙනි කුරල් එකෙන් තමයි තිරුවල්ලුවර්තුමා මේ විදිහට කියන්නේ. ඉන්නාමෙයි ඉන්බම් එන කොලින් ආහුම්තන් ඔන්නාර් විලයුම් සිරප්පු. ඉන්නාමෙයි ඉන්බම් එනක් කොලින් ආහුම්තන් ඔන්නාර් විලයුම් සිරප්පු. විපතද සැපතකැයි සිතන අය. අපි ඔය කියන්නේ වෙච්ච දේ හොඳයි. හැමදේම වෙන්නේ හොඳට. ඒ විදිහට කියලා හිත හදා ගන්නවා. ඒ වගේ අයව එහෙමත් නැත්තම් පැමිණි දුක් පැණි රසයි කියලා හිතන අයව සතුරන් පවා පසසනවලු. එහෙම හිතන්න පුළුවන් නම් ගොඩක් හොඳයි කියන අදහස තමයි තිරුවල්ලුවර්තුමා ඒ කාලේ මේ කුරල් එකෙන් කියලා තියෙන්නේ. විපතකදී හඬා වැටීමත් සැපතකදී උද්දාමයට පත්වීමත් තමයි ගොඩක් පුහුදුන් අපේ සමාජයේ අපේ මිනිසුන්ගේ අපේ හැටි. නමුත් අපිට පුළුවන් නම් ඒ සියල්ල සමසිතින් දරා ගන්න, අන්න එතන තමයි ජයග්‍රහණය කියන එක මේ කුරල් එකෙන් තිරුවල්ලුවර් කවියා සඳහන් කරනවා..